2025 බයොලොජි ඒ ලෙවල් පේපර් එක කොයි වගේ වෙයිද? මේ තියෙන්නේ ඒ සඳහා සැකසුණු අනුමාන ප්‍රශ්න පත්‍රය. සිංහල මාධ්‍යයෙන් වගේම ඉංග්‍රීසි මාධ්‍යයෙන් මේ හදලා තියෙන ප්‍රශ්න පත්‍රය ඔයාලට දකින්න පුළුවන් 2019 2024 අතර නව විෂය නිර්දේශය යටතේ සැකසුණු සියලුම ප්‍රශ්න පත්‍රවල සම්පූර්ණම ඇනලයිස් එකක් හරහා ලබාගත් ප්‍රශ්න පත්‍රයක්. මේක AI තාක්ෂණය වගේම විෂය ප්‍රවීණත්වයන්ගේ දැනුමත් උපයෝගී කරගෙන හැදුණු 90ක් විතර අපි හිතන විදියට 2025 ප්‍රශ්න පත්‍රයත් එක්ක ගැලಪಿය යුතු පේපර් එකක්. බයොලොජි විෂය ඒකක 10ම ආවරණය වෙන පරිදි මේ සම්පූර්ණ විශ්ලේෂණය කරලා තමයි මේ පේපර් ඔයාලා අතට පත් වෙන්නේ.